OPPO සමාගමේ 2020 අවුරුද්දේ රිලීස් කරපු පළවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි මෙන්න මේ OPPO F15 කියන්නේ. ඉතින් අද කතා කරන්නේ මේකේ අන්බොක්සිං වීඩියෝ එකක්වත් ෆුල් රිවිව් එකක්වත් නෙමෙයි. මේකේ මගේ hands on experience එක මොන වගේද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. මෙන්න මේ OPPO F15 කියන version එකේ තියෙන ප්‍රධාන highlight එකක් තමයි මේකේ තියෙන design එක. මොකද මේකේ design එක හරියට 2019 අවුරුද්දේ release වුණ flagship device වලට බොහෝ දුරට සමානයි. මොකද මේකේ තියෙන unicorn white color එක Huawei P30 Pro එකට බොහෝ දුරට සමානයි. ඉතින් ඔන්න මේ flagship level design එකක් තියෙන smartphone එකක් තමයි මෙන්න මේ OPPO F15 කියන්නේ. හැබැයි මේක මම දැකපු ලොකු අඩුපාඩුවක් තමයි මේකේ සම්පූර්ණ බිල්ඩ් එක කරලා තින්නේ ප්ලාස්ටික් වලින්. ඉතින් අඩුම ගානේ මේකට ඇලුමිනියම් ෆ්‍රේම් එකක් හරි ආවනම් මේකේ තියෙන වටිනාකම මීට වඩා දෙගුණයක් ඉහළ යන්නත් අවස්ථාවක් තිබ්බා. කොහොම නමුත් අපි කතා කරමු මේ OPPO F15 එක ගැන. මේ device එක මගේ අතට ගත්ත ගමන්ම මට feel කරන්න පුළුවන් වෙච්ච ප්‍රධාන experience එක තමයි මේක ගොඩක් හීනි phone එකක්. ඒ කියන්නේ මේකේ thickness එක ගොඩක් අඩුයි. ඒ වගේම තමයි සාමාන්‍ය device එකකට වඩා ගොඩක් බරින් අඩුයි. ඒකින්ද ගොඩක් අතට හොඳට grip වෙනවා. ඒ වගේම one hand use කරන්නත් පහසුයි. මොකද මේකේ thickness එක ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් මිලිමීටර් 7.9ක්. ඒ වගේම මේකේ බර සඳහන් වෙන්නේ ග්‍රෑම් 172ක් කියලා. හැබැයි මේකේ තියෙන බර සහ thickness එක මේ වගේ price range එක දැක්කමම එකම device එක තමයි මෙන්න මේ OPPO F15 කියන්නේ. ඉතින් එහෙම බලනකොට මට මේකේ design එකට කරන්න කිසිම complaint එකක් නැහැ. මේකේ බර සහ thickness එක අනුව. ඒ වගේම තමයි මේකේ front එකට આવොත් අපිට බලා ගන්න පුළුවන් water drop notch එකක් එක්ක AMOLED screen එකක්. ඉතින් AMOLED screen එකක තියෙන හැම feature එකක්ම මෙන්න මේ OPPO F15 එකෙත් බලා ගන්න පුළුවන්. මොකද මේක අපිට බලා ගන්න හම්බෙනවා අඟල් 6.4ක Full HD+ AMOLED screen එකක්. මේක super AMOLED නෙමෙයි. ඒ වුණත් මේක අපිට ගොඩක් හොඳ deep black සහ හොඳ contrast එකක් බලා ගන්න පුළුවන්. indoor සහ outdoor use වලදී කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම මේක AMOLED screen එකක් හින්දා අපිට මේකේ in display fingerprint එකක් බලා ගන්න පුළුවන්. ඒකත් average මට්ටමේ ගොඩක් හොඳට වැඩ කරනවා. OPPO සමාගම කියන විදිහට මේක යාළගේ 3rd generation fingerprint එකක්. ඉතින් ඒකෙන් හින්දා මීට කලින් ආපු device වලට වඩා ගොඩක් fast විදිහට වැඩ කරනවා. ඒ වගේම තමයි මේක අපිට face unlock පහසුකමත් බලා ගන්න පුළුවන්. ඒකත් ගොඩක් fast විදිහට වැඩ කරනවා කියලා ඔයාලටම තේරෙනවා ඇති. මොකද මේකේ millisecond ගානකින් unlock වෙනවා බලා ගන්න පුළුවන් වෙන හින්දා. ඒ වගේම තමයි මේකේ buttons ගත්තොත් අපිට සාමාන්‍ය විදිහටමයි මේකේ place කරලා තියෙන්නේ. දකුණු පැත්තේ power button එක සහ වම් පැත්තේ volume request බලා ගන්න පුළුවන්. ඒ වගේම ස්ක්‍රීන් එකේ උඩ අපිට noise cancellation mic එක වගේම පල්ලෙහාට આવොත් single mono speaker එකක් වගේම USB type C port එකක් සහ mic එක වගේම 3.5mm headphone port එකත් බලා ගන්න පුළුවන්. ඒකත් මේ වගේ device එකකට ගොඩක් වැදගත්. මොකද තාමත් mid range device එකක් ගන්න පාවිච්චි කරන්නේ wire headphone හින්දා. ඒ වගේම තමයි මේක අපිට බලා ගන්න පුළුවන් dual sim tray එකක්. මොකද sim දෙකක් සහ SD card එකක් එකවර පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ OPPO F15 කියන device එකේ main highlight point එකක් තමයි මේකේ තියෙන camera setup එක. මොකද මේක අපිට බලා ගන්න පුළුවන් AI quad camera setup එකක්. මොකද මේකේ main sensor එක අපිට බලා ගන්න පුළුවන් megapixel 48කින්. ඒ වගේම තවත් megapixel 8ක ultra wide lens එකක් තියෙනවා. සහ 2 megapixel monochrome lens එකක් වගේම 2 megapixel depth sensor එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ price range එකකට මේ වගේ quad camera setup එකක තියෙන image වල quality එක ඇත්තටම සතුට වෙන්න පුළුවන් මට්ටමක තියෙන්නේ. මොකද main sensor එකෙන් capture කරන image වල ගොඩක් හොඳ dynamic range එකක් ඔයාලට පේනවා ඇති. ගොඩක් sharp edges තියෙන detail බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක ultra wide lens එකෙන් capture කරන image වලත් ගොඩක් හොඳ perspective එකක් ඔයාලට මේ sample වලින් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක අපිට night mode එකකුත් බලා ගන්න පුළුවන්. අපි මේකේ කැමරා එක ගැන මේකේ full review එකේදී සම්පූර්ණ විස්තර කතා කරමු. මොකද මේකේ අපිට macro lens එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි මේකේ ultra wide sensor එකට මාරු වෙලා image එකකට සෙන්ටිමීටර් 3ක් වෙනකම් ලං වෙලා ගොඩක් හොඳ macro shot එකක් capture කරගන්නත් පුළුවන්. හැබැයි මේකේ video shoot කරන්න පුළුවන් full HD 30 fps විතරයි. මේකේ 4K mode එකක් නැහැ. හැබැයි මෙයාලට අඩුම ගානේ තිබ්බා full HD 60 frame වත් මේකට include කරන්න.
ඉතින් ඒ වගේම තමයි මේකේ තියෙන selfie camera එක. මේක අපිට බලා ගන්න පුළුවන් 16 megapixel selfie camera එකක් aperture එක 2.0 යන. ඉතින් ඔයාලා දන්නවා ඇතිනේ OPPO සමාගම ඇත්තටම ගොඩක් ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ මේ selfie photos වලට කියලා. ඉතින් මේකෙත් සුපුරුදු පරිදි මීට කලින් පාවිච්චි කරපු OPPO device වල වගේම ගොඩක් හොඳ selfie එකක් මේකෙත් capture කරගන්න පුළුවන්. ඉතින් මේ වලට බලා ගන්න හම්බෙන එක sample කිහිපයක්. ඉතින් මේ වගේ mid range device එකකටත් මෙයාලා ගොඩක් හොඳ specification include කරලා තියෙනවා. මොකද මේක අපිට බලා ගන්න පුළුවන් MediaTek Helio P70 කියන chip එක. හැබැයි මේ 2020 හින්දා ඇත්තටම මේක recommend කරන්න බෑ. හැබැයි මේකේ ගානේ හැටියට ගොඩාක් ලොකු අඩුපාඩුවක් විදියටත් මම ඒක දකින්නේ නැහැ. මොකද මේක අපිට 8GB RAM එකක් 128GB ROM එකක් බලා ගන්න පුළුවන්. මොකද මේකේ 128GB ROM එක ගත්තත් අපිට මේකේ UFS 2.1 තියෙන හින්දා ගොඩක් හොඳ right and read speed එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන්ද ඔයාලට මේකේ PUBG ඒ වගේම COD Mobile Legend වගේ games medium setting වලින් ගොඩක් හොඳට play කරගන්න පුළුවන්. මොකද මේක අපිට බලා ගන්න හම්බෙනවා game mode එකක්. මොකද game boost mode එකෙත් අපිට මේක බලා ගන්න පුළුවන් 2.0 කියන version එක. මොකද මේකේ PUBG වගේ ගහනකොට අපිට voice එක පවා change කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේකේ තාම අපිට බලා ගන්න හම්බෙන්නේ ColorOS 6.1 කියන එක වගේම Android version එකත් 9.5 කියන version එක. මේ 2020 ඉතින් අනිවාර්යයෙන්ම ගැලපෙන්නේ Android 10 version එක සහ ColorOS 7 එක. ඉතින් මෙයාලා කියන විදිහට මේකට අප්ඩේට් එකත් ගොඩක් ඉක්මනට එනවලු. ඉතින් අපි බලමු මාසයක් දෙකක් යන්න කලින් මේකට අප්ඩේට් එක එයිද කියලා. ඉතින් මේ වගේ mid range device එකක තවත් බලන දෙයක් තමයි මේකේ තියෙන බැටරි එක. මේක අපිට බලා ගන්න පුළුවන් mAh 4025ක 30 watt VOOC 3.0 කියන fast charging technology එක. ඉතින් ඒකින්ද ඔයාලට මේක 0.50 වෙනකන් විනාඩි 30ක් ඇතුළත charge කරන්න පුළුවන්. හැබැයි ඊටු 150 තවත් විනාඩි 60කින් නෙමෙයි ඉවර වෙන්නේ. මොකද මේකට විනාඩි 75ක් සම්පූර්ණයෙන්ම යනවා 100% charge වෙන්න. කොහොම නමුත් මේ වීඩියෝ එක ෂූට් කරන වෙලාවෙත් මේකේ price එක මම හරියටම දන්නේ නැහැ. මොකද මේ device එක release වෙන්න තියෙන්නේ මාර්තු 10 වෙනිදා හින්දා. ඉතින් මම හිතනවා මේක රුපියල් 60000ට වඩා අඩුවෙන් release වෙයි කියලා. හැබැයි එහෙම නොතින් ගොඩක් හොඳ decent design එකක්, ඒ වගේම quad camera setup එකක්, ගොඩක් හොඳ battery එකක් එක්ක AMOLED screen එකක් එක්ක මෙන්න මේ OPPO F15 කියන device එක ඔයාලට ලංකාවේ මිලදී ගන්න පුළුවන් වෙයි. මොකද මේකේ තියෙන specification mid range device එකකට හොඳටම ප්‍රමාණවත්. මේක රිලීස් වුණාට පස්සේ අන්බොක්සින් එකක් වගේම මේකේ full review එකත් මම ඔයාලට වෙනම අරගෙන එන්නම්. ඉතින් මොකද හිතන්නේ මෙන්න මේ OPPO F15 කියන device එක ගැන? අනිවාර්යයෙන්ම ඔයාලගේ අදහසත් පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම තමයි මේ වෙනකොට මගේ channel එකේ මෙන්න මේ Huawei Y6s කියන සුපිරි smartphone එකේ giveaway එකක් කරන්න වෙනවා. අනිවාර්යයෙන්ම තාමත් ඔයාලා සහභාගී වෙලා නැත්තම් ඒකට සහභාගී වෙන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ඔයාලා පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තෙන් bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මාව Facebook එක සහ Instagram follow කරන්න. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.